හලෝවන් අයිබෝවන් අද අපි හදන්න යන්නේ Lamprais. ඔය Lamprais එකට හදාගන්න ඒ වීඩියෝ ටික තමයි ඔයගොල්ලෝ ඉස්සරලා බැලුවේ. දැන් මේ තියෙන මං හදාපු Lamprais එක දැන් අපි බලමු බ්ලචන් එක කොහොමද හදාගන්නේ කියලා. බ්ලචන් කියන්නේ අර ශ්‍රිම්ප් වලින් හදන සම්බෝලයක් වගේ වෙන්නේ. ඒකට කියන්නේ අපි දැන් බලමු ඒකට අවශ්‍ය දේවල්. හරි. දැන් අපි ඩ්‍රයි ප්‍රෝන් අරගෙන මම මෙතන 100 ග්‍රෑම් ඩ්‍රයි ප්‍රෝන් තියෙනවා. ඩ්‍රයි ප්‍රෝන් ටික අරගෙන ඩ්‍රයි ෆ්‍රයි කරගන්න. කබලේ බැද ගන්න ඕම. ඔන්න විදිහට හොඳට ප්‍රෝන් ටික රත් වෙන්න, ඉස්සෝ ටික හොඳට රත් වෙන්න බැද ගන්න ඕනේ කබලේ. ප්‍රෝන් ටික බැදලා ඊට පස්සේ ඒක හොඳට නිමෙන්න තියන්න. නිමෙන්න තියපුවාම හොඳට හයි වෙනවා. හයි වෙච්චම ඊට පස්සේ ඒක අරගෙන මෙන්න මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්න. කොෆි ග්‍රයින්ඩර් එකේ හරි ඕගොල්ලන්ට තියෙන ඕනේ ඒක. ග්‍රයින්ඩ් කරගන්න ඕන ඔන්න ඔය විදිහට පිටි වගේ වෙන්න. ඊට පස්සේ අපි දානවා මේ පෑන් එකක් අරගෙන ලිපේ තියලා ඒකට ඔලිව් ඔයිල් tablespoon දානවා, garlic දානවා, chopped tomato දාලා මේ කරපිංච ටික හීනියට ලියලා අරගන්න. ලියලා අරන් ඒකට දාන්න. ඒකට දාගෙන 1 medium size onion දාලා ඔන්නෝම හොඟට මික්ස් කරලා ඒකට දාන්න දැන් අර කුඩු කරගත්ත ඉස්සෝ ටික ඔන්නෝම උඩින් දාලා ඒකට දාන්න ඕනේ half a teaspoon chili powder, 1 teaspoon black pepper. ඒකට දාන්න 2 tablespoon lemon juice. හොඳ fresh lemon juice ගන්න මේ එකක් අරගෙන. දාලා හොඳට mix කරන්න. මික්සර් එක ඔක්කොම එකට කලවම් වෙන්න. මේක ටිකක් සරට හදන්නේ. ඔන්නම මික්ස් කරලා ඇල් වතුර දාන්න 150 milliliters වගේ ඇල් වතුර. ඔහොම දාලා. මොකද හැම එකම හොඳට තැම්බෙන්න ඕනේ. දාලා ඊට පස්සේ හොඳට මේක මික්ස් කරලා ඔන්නම කව කරලා හොඳට ආනියන් අරෝමිය ඔක්කොම හොඳට තැම්බෙනකම් විනාඩි 20ක් වගේ ඔන්න ඔය විදිහට කුක් කරගන්න. එතකොට අපේ ප්‍රෝන් සම්බල් එක දැන් හදලා ඉවරයි. දැන් ප්‍රෝන් සම්බල් එක හදලා ඉවරයි. Thanks for watching. ඊට පස්සේ මගේ channel එක subscribe කරන්න. දැන් අපි බලමු දැන් Lamprais එකට ඔක්කොම ಜಾති හදලා ඉවරයි. තව බිත්තර විතරයි ගන්න තියෙන්නේ. දැන් බලමු අපි ඒක කොහොමද කරන්නේ කියලා.